අදත් එකතු වෙලා ඉන්නේ ටෙක් විත් චමති YouTube channel එකෙන් ගෙන තවත් වීඩියෝ එකක් එක්ක. ඉතින් ගොඩක් අය තියෙන ප්‍රශ්නයක් තමයි ඔය PC එකට ඉන්ටර්නෙට් කනෙක්ට් කරාම data එකකින් data ගොඩක් වැය වෙනවා. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ කොහොමද data ගොඩක් කැපෙන්නේ නැතුව PC එකේ ඉන්ටර්නෙට් පාවිච්චි කරන්න කියලා. ඉතින් මේකට ඔයාලට පොඩි settings ටිකක් තමයි හදාගන්න තියෙන්නේ. ඉතින් මම මේක කරන හැටි දැන් ඔයාලට කියලා දෙන්න. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා අනිවාර්යෙන් මගේ ටෙක් විත් චමති YouTube channel එක subscribe කරලා එකතු වෙන්න. ඉතින් මුලින්ම මේකට ඔයාලට මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ ඉන්ටර්නෙට් icon එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන network and internet setting එක. ඒක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට ඔයා කනෙක්ට් වෙලා තියෙන Wi-Fi එක හරි router එක හරි ඔයා ෆෝන් එකකින් hotspot අරන් තියෙන මේ විදිහට හරි බලා ගන්න පුළුවන්. ඉතින් මම මගේ ෆෝන් එකෙන් hotspot අරන් තියෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතෙන් ආවහම අපිට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන data usage කියලා එකක් තියෙනවා. ඒක උඩ ක්ලික් කරගන්න. ඊළඟට මෙන්න මේ විදිහට ඔයාලට පෙන්නනවා ඔයා එක එක app වලට කොච්චර data ඔයාගේ මේ router හරි phone එකේ හරි අරගෙන තියනවද කියලා. ඉතින් මේ විදිහට තමයි ඒක පෙන්නන්නේ. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් මෙන්න මෙතන enter limit කියලා එකක් තියෙනවා. ඒක උඩ ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔයා මෙන්න මේකේ monthly one time unlimited මම මේකේ ඔයා unlimited කියන එකට දෙන්න. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා monthly reset date කියලා. මේක monthly කියන එකට දෙන්න unlimited කියන එකට දෙන්න එපා. මෙන්න ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා data limit කියලා එකක්. ඔයා මේකට data limit එකක් දෙන්න. මම මේකට MB 50ක් කියලා දෙනවා. MB ඔයාලට ඊට වැඩිය ඕන MB 100ක් ඒ වගේ දාගන්න පුළුවන්. මම මෙතන MB 50ක් enter කරගන්නවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන monthly reset date කියලා එකක්. ඒකට ඔයා මෙන්න මේ විදිහට එකම දාලා තියාගන්න. ඊට පස්සේ ඔයා මෙන්න මෙතන තියෙනවා save කියලා එකක්. ඒක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන data limit එකක් දාලා තියෙනවා. ඉතින් මේ data limit එකට විතරයි ඔයාලට මේකෙන් data transfer කරන්න පුළුවන්. ඉතින් මම අද කියලා දුන්නේ කොහොමද ඔයාගේ PC එකෙන් වැඩි data කැපෙන්නේ නැතුව ඉන්ටර්නෙට් යන්න කොහොමද කියලා. ඉතින් මේ වගේ වීඩියෝ හැමදාම බලන්න මගේ channel එක අනිවාර්යෙන් subscribe කරලා එකතු වෙන්න.